මෙම පාඩම තුළදී අපි බලමු Microsoft Word 2019 application එක තුළ rule එක මොන ආකාරයෙන්ද enable කරගන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් ඔබ Microsoft Word application එක මුල් වරට ආරම්භ කරන අවස්ථාවකදී rule එක දකින්නට නොලැබෙන්නට පුළුවන්. මේ ආකාරයෙන් ඔබට පේනවා ඇති දැන් මේට ඉහත පාඩම් වලත් ඔබට මතක නම් Word application එක තුළ අපට rule එක දකින්නට ලැබුණේ නැහැ. දැන් මට අවශ්‍යයි rule එක ලබා ගන්නට Word application එක තුලට. ඒ සඳහා මම කරන්නට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ view tab එක select කරලා view tab එකේ ඔබට පේනවා ඇති show කියලා තියෙනවා group එකක්. මේ group එක තුල තිබෙනවා ඉහළින්ම ruler කියලා check box එකක්. මෙන්න මේ ruler කියන check box එක select කරන්න. එවිට ඔබට පේනවා ඇති application interface එක තුල දැන් අපිට ruler එක දැක ගන්නට පුළුවන්. මේ තිබෙන්නේ horizontal rule එක, ඒ වගේම මේ තිබෙන්නේ vertical rule එක. Word application එක තුල අපට මේ ආකාරයට තිරස් අතට rule එකක් සහ සිරස් අතට rule එකක් දැක ගන්නට පුළුවන්. මේදී rule එක මත ඔබට පෙනෙනවා ඇති අලු පැහැති කොටසක්. මෙන්න මේ ආකාරයට. දැන් horizontal rule එක ගත්තොත් ඔබට පේනවා ඇති මෙන්න මේ ආකාරයට දෙපසින් අලු පැහැති. අපි ඉංග්‍රීසියෙන් කියනවා grayed area කියලා. මේ ආකාරයට අලු පැහැති සීමාවක්. අපි මේ rule එක මත අලු පැහැති සීමාවක් ලෙස දකින්නේ document එකේ margins. දැන් මෙම document එක ගත්තොත් ඔබ මේ දකින්නේ left margin එක සහ right margin එක. ඒ වගේම අපිට top margin එකක් තියෙනවා. ඔබට දැක ගන්නට පුළුවන් මෙන්න මේ vertical rule එක මත. ඒ වගේම මම document එකේ පහළට ගියොත් මේ ඔබ දකින්නේ bottom margin එක. මේ ආකාරයෙන් තමයි අපි Microsoft Word application එක තුළ rule එක enable කරගන්නේ. rule එක ඉතාමත්ම වැදගත් වෙනවා විශේෂයෙන්ම ඔබ tabs නිර්මාණය කිරීමේදී. ඒ වගේම ඇතැම් අවස්ථාවලදී document එකේ අපි නිශ්චිතව ස්ථානගත කරන ඇතැම් images වගේ දේවල් નિયમિતව ස්ථානගත කරන්නට අපිට යම් අවබෝධයක් ලබා ගන්නට rule එක භාවිත කරන්නට පුළුවන්. ඒ වගේම මේ rule එකේ ඔබට මේ සලකුණු පෙන්වනු ලබන්නේ අඟල් වලින්. මෙහිදී left margin එක අවසන් වන ස්ථානය බිඳුව ලෙස ගත්තොත් ඔබට පේනවා ඇති අඟල් 1යි 2යි 3යි 4යි 5යි 6යි ආදී වශයෙන් අඟල් වලින් document එකේ ප්‍රමාණය අපට පැහැදිලිව නිරීක්ෂණය කරන්නට පුළුවන්.